දවස් ගානකට පස්සේ පුංචිම පුංචි දරුවෝ දෙන්නෙක්ගේ ක්‍රූර මරණයට පස්සේ මම දැක්ක ලස්සනම වීඩියෝ එකක් තමයි මේ. මේ බලන්න, මේ ෆීමේල් ඩොග්ව දැක්කපු ගමන්ම ඕනම කෙනෙකුට තේරෙනවා මාස ගණනකින්වත් හරියටම කාලා බීලා නැහැ කියලා. ඒත් බලන්න, මේ අම්මා තමන්ගේ බඩ ගැනවත් නොහිතා තමන්ගේ දරුවා වෙනුවෙන් ඔය කොහෙදෝ ගිහින් දුක් විඳලා එතරම්ම කරදර වෙලා කොහොම හරි කෑම ටිකක් හොයාගෙන ඇවිත් අර දරුවන්ට දීලා පැත්තකට යන අපූරුව. ඒත් ඒක දිහා බලලා දුක් වුණාට පස්සේ මාව පුදුම කරපු තවත් සීන් එකක් තමයි මේ. මේ පුංචි පැටියා අම්මේ අම්මත් කන්න අම්මේ කියලා අර ලැබුණු කෑම වලින් ටිකක් කටේ තියාගෙන අර අම්මට ගිහින් දෙනවා. සමහර වෙලාවට අපි කියනවා නේද, මිනිසුන්ට නැති මනුසත්කම මේ තිරිසනුන්ට තියෙනවයි කියලා. ඇත්ත නේද? දැන් ඔයාලා හැබැයින්ම දැක්ක නේද මේ තරම් විශාල හෘද සාක්ෂියක් මේ තිරිසනුන්ට තියෙනවයි කියලා. ඒකත් පුදුමේ කියන්නේ පුංචිම පුංචි බලු පැටියෙකුට. අපි සමහර මිනිස්සුන්ට කොච්චර උදව් කළත් කොච්චර අවවාද දුන්නත් උන් හැසිරෙන්නෙම තිරිසනුන්ටත් එහා. මේ වීඩියෝ එක විශේෂයෙන්ම තමන්ගේ දෙමව්පියන්ව මහපාරට ඇදලා දාන දරුවෝ මේ වීඩියෝ එක ටිකක් ඇස් ඇරලා බලන්න. මේ වීඩියෝ එක ගැන තවත් තවත් වැඩියෙන් වර්ණනා කරනවට වඩා දැකලම ඔයාලා තේරුම් ගන්න. ආදරය, ගෞරවය, සෙනෙහස, වටිනාකම කියන්නේ මොකක්ද කියලා..